Negombo. ඔබට අවශ්‍ය නවතම මාදිලියේ Nikon, Canon, Sony යන සන්නාම තුනෙන්ම කැමරා, ලෙන්ස් සහ උපාංග ඉතාමත් සාධාරණ මිලට සුහදශීලී කාර්යක්ෂම සේවාවකින් යුතුව පැය 24 පුරා විවෘත අප ආයතනයෙන් කුලී පදනම මත ලබාගත හැකිය. වීඩියෝ හා ඡායාරූපකරණයේ නියුතු ප්‍රොෆෙෂනල් හා ඇමචර් යන ඕනෑම අයෙකුට කැමරා රෙන්ට් Negombo විවෘතව පවතී. කල් වේලා ඇතුව වෙන් කරවා ගැනීමට අප අමතන්න 077 15 85 575 076 23 93 86